ආයුබෝවන් ඔයාලා හැම දිනාටම අද මම ඔයාලට ගෙනාවේ පාන් කොත්තු. කොත්තු රොටි හදන විදිය මම ඔයාලට කියලා දීලා තියෙනවනේ. ඉතින් අපි අද බලමු පාන් වලින් කොත්තු රොටි හදන්නේ කොහොමද කියලා. මේවා හදන්න ඕන වෙන දේවල් මම description box එකට දාලා තියෙන්නේ. මගේ වීඩියෝ වලට ඔයාලා කැමති නම් මගේ YouTube channel එකටත් subscribe වෙන්න. ඔයාලා දැනටමත් subscribe වුණේ නැත්නම් පහළ තියෙන රතු පාට subscribe button එක click කරලා ඒ ළඟම තියෙන පුංචි සීනුවත් click කරන්න. මගේ වීඩියෝ එකට ලයික් එකක් දාලා යාළුවොත් එක්ක ෂෙයා කරන්නත් අමතක කරන්න එපා. පාන් කොත්තු හදන්න මෙන්න මේ දේවල් තමයි ඕන වෙන්නේ. කුරුඳු පොතු පොඩි කෑල්ලක්, කැරට් පොඩි ගෙඩියක් මේ වගේ කපා ගන්න, සුදු ලූණු පොඩි බිකි 2යි මේ විදිහට පොඩියට කොටු කපා ගන්න, අමු ඉඟුරු පොඩි කෑල්ලක් තලලා ගන්න, අමු මිරිස් කරල් 3යි, කරපිංච ලොකු වතු 2යි, රම්පෙකොළ 1යි, තක්කාලි ගෙඩියකින් කාලක්, රටලූණු ගෙඩියක් ලියා ගන්න, ගෝව ටිකක්, බිත්තර 2යි, පාන් පෙති 6-7ක් මේ වගේ පොඩියටම පාන් ටික කපා ගන්න ඕන. චිකන් කරි ටිකක්, චිකන් හොදි ටිකකුයි කෑලි ටිකකුයි අපිට ඕන. සරසා ගන්න ලූණු කොළ ටිකක්, ඔයාලා කැමති නම් කෑලි මිරිස් මේස හැන්දක් විතර ගන්න. ලුණු රස අනුව, කහ ඊටාම ටිකක්, කෑලි ගම්මිරිස්, මිරිස් කුඩු තේ හැඳි කාලයි. මම දැන් මුලින්ම කරන්නේ ලොකු තාච්චියක් ලිපේ තියලා තෙල් මේස හැඳි එකහමාරක් විතර දානවා. දැන් ඉඟුරු සුදු ලුණු ටික දාන්න. ඒ ටික දැන් මේ වගේ ටිකක් බැදෙනකොට කුරුඳු පොතු, රම්පේ, කරපිංච, අමු මිරිස් ටික එකතු කරන්න. දැන් ලූණු ටික කැරට් ටික දාන්න. දැන් ඔයාලා මේ ටික හොඳට බෙද ගන්න ඕන. මම දැන් ලුණු ටිකක් දානවා. කහ මේ වගේ චුට්ටක් දාන්න. කහ වැඩි වුණොත් පාට අඩු වෙනවා. ඒක නිසා කහ චුට්ටක්ම දාන්න. දැන් ඔයාලා පියන වහලා මේක ටිකක් තැම්බෙන්න තියන්න. ඊට පස්සේ ආපහු පියන ඇරලා හොඳට කවලම් කරලා බැද ගන්න. දැන් ඔයාලට පේනවනේ කැරට් ටික හොඳට තැම්බිලා තියෙන්නේ. මම දැන් ගෝව ටිකයි තක්කාලි ටිකයි එකතු කරනවා. දැන් ඔක්කොම එළවලු හොඳට මැලවිලා තියෙන්නේ. මම දැන් මිරිස් කුඩු ටික දාලා හොඳට කවලම් කරනවා. දැන් ඔයාලා චිකන් කෑලි ටික මේ වගේ පොඩියට කඩලා දාන්න. හොදි ටික අපි දැන්ම දාන්නේ නැහැ. හොදි ටික දාන්නේ අන්තිමට. දැන් මේ ටික ඔක්කොම හොඳට බෙද ගන්න. ඔයාලා බිත්තර එකතු කරනකොට එළවලු වලටම එකතු කරන්න එපා. එතකොට එළවලු වටේට බිත්තර ටික දැවටෙනවනේ. එහෙම වුණාම අපේ කොත්තුව ලස්සන වෙන්නේ නැහැ. ඒක නිසා මේ වගේ වෙනම බිත්තර දෙක බැද ගන්න. ඊට පස්සේ ඒකටම ලුණු ගම්මිරිස් දාලා හොඳට සීසන් කරගන්න. දැන් ඔයාලට පේනවනේ බිත්තර ටික හොඳට බැදිලා තියෙන්නේ. ඊට පස්සේ ඔක්කොම ටික කවලම් කරගන්න. එතකොට බිත්තර, එළවලු වෙන වෙනම තමයි තියෙන්නේ. මම දැන් එකතු කරන්නේ පාන් ටික. දැන් හොඳට කවලම් කරන්න.
දැන් ඔයාලා සැරට කන්න කැමති නම් කෑලි මිරිස් එකතු කරන්න. මම මේ සැහැන්දක් විතර එකතු කරනවා. ඔයාලා කැමති විදිහට ඒක අඩු වැඩි කරගන්න පුළුවන්. දැන් දාන්න චිකන් හොදි ටික. පාන් ටික පෙඟෙන්නේ නැති වෙන්න ඔයාලා මේ ටික දාගන්න. වතුර වගේ චිකන් හොදි දාන්න එපා. ටිකක් උකුවට හොදි එක හදලා ගන්න. ඔයාලා ලිප් ඔෆ් කරන්න කලින් ගම්මිරිස් කුඩු ටිකකුත් ඉහලා හොඳට කවලම් කරගන්න. දැන් ලස්සන වෙන්න උඩින් ලුණු කොළ ටිකකුත් දාන්න. බලන්න අපි හැදුව පාන් කොත්තුවේ ලස්සන. ඔයාලා මේක රස විඳිනකොට උණුවෙන්ම රස විඳින්න. ඔයාලා කැමති නම් චිකන් හොදි එක රස විඳින්න. එතකොට ගොඩක්ම රසයි. මේ වීඩියෝ එක සම්බන්ධයෙන් ඔයාලගේ යෝජනා අදහස් දැනගන්න මම කැමතියි. ඉතින් ඔයාලා ඒවා පහලින් කමෙන්ට් එකක් දාන්න. අපි ආයෙත් මේ වගේම රසබර වීඩියෝ එකකින් හමු වෙමු. එතකන් ඔයාලට සුබ දවසක්. ස්තුතියි.